තෙරපීමේ කලාව. කිය මතකයෙන් දෙව මාර. යාත්‍රා කරනව කාල. අපි ජීවිත දෙවියන්ට බාර. මේක පිටි තෙරපීමේ කලාව. කිය මතකයෙන් දෙව මාර. යාත්‍රා කරනව කාල. අපි ජීවිත දෙවියන්ට බාර. කට්ටිය සෙට් වෙලා රැප මරනව බර දාලා අපි බෝඩරේ. අපි උන් කොහොමත් අඳිනව කරනවා ඒක තමා සෝබනේ. ටීසිත් බේරිලා ඉන්නව යන්තම් පිහිටට මෝසමේ. මං නඩු කන ආස නෑ ඒක නිසා කෝල් එකෙන් දානවා ඕඩරේ. Knock knock bro what's up? අපි උන්ට නැහැ වෙන රස්සා. ගතිය නම් ලාවට රස්තා. අපේ ගෙදරට කිව්වේ ඒ කාලේ ට්‍රැප් හවුස්. කොළ බහිනව තද ගැම්මක්. කෙළ බැස්සොතින් එහෙ වැස්සක්. ගැන ගැන පිටේ උන් බැන්නත් හඳුනෙම එහෙ තමයි නැති වෙන නැම්මක්. Hey බහින්න ඕනි නෑ සමාජෙ බැහැලා අපේ ගෙදර. කරන්න ඕනි හැම වරදක්ම ගානේ කෙරුවේ අපි එතන. කිය මරු කතා ඒ බිත්ති හතරත් කතා කළොත් ඉන්නෙම. එහෙම කරපු දේවල් හින්දා තමයි හුත්තෝ අද ඉන්නේ මෙහෙම. තාමත් බඩගින්න එහෙම. ඒක හැසිරෙන්නේ මෙහෙම. ලෙසි උනේ නෑ එන මෙහෙට. මම තෙරුවා මගේ බෙහෙත. මේක තමයි තෝරපු ඩ්‍රග් එක මං. හැමෝම එක ගන්නේ තේරුව බං. එක හේතුවක් අපි ඈත් වුණා නම් මේ තාක් වෙනකන්. නැහැනව මමත් මේක මත්තෙම. හැබැයි වඩු වැඩ කරනවා ටක්කෙට. කාරණා අවට බරක් වෙන ගතිගුණ නැහැ මගේ ළඟ මගේ නැස් වෙන. ඉවරම සෙල්ලමට රක් ගෙන. ලියන්න මේ වචන රටක් වෙත. මේ කර්මාන්තේ වෙනම රහක් වෙන නම තමයි ඩබල් ආර් ඔබට මතක් වෙන. මේක පිටි තෙරපීමේ කලාව. කිය මතකයෙන් දෙව මාර. යාත්‍රා කරනව කාල. අපි ජීවිත දෙවියන්ට බාර. මේක පිටි තෙරපීමේ කලාව. කිය මතකයෙන් දෙව මාර. යාත්‍රා කරනව කාල. අපි ජීවිත දෙවියන්ට බාර. ඒයි මටවත් බෑ හුතු නවතන්න මාව. මම දඟලන්නේ හුතු පරදන්න මාව. ඉතින් කොහොමද තොපි වළක්වන්නේ මාව? මාරයා නෙමෙයි බලන් ඉන්නේ මාව. නැව පදිනවා මැදි වාරකම් කාල. ඇඟේ තියෙනවා රස්තියාදු ජාන. අනුමාන කරන්න එපා මං දන්න පාර. අපි නැහැ එදා ඉඳන් මැක්කන්ට ආස. දවල්ට නිදි අපි එලි බහි රෑට. ෆියුට මං කිව්වා හිනේ වැඩි නැහැ ඈත. හුරු වෙන්න ඕනි අපි තුරු නැති දෑට. සුරුටුවත් එක අතට ගත්තේ මං පෑන. මෙහෙමයි අපි ගන්නේ පලි. ඇත කියලාම මට හති. යථාර්ථය බොරුවක් නම් ඇත්තම හීන. අමයි මට ඉගෙනුවේ ගතිගුණ වීර. අනවැකි ඇත ගැන මගේ පැමිණීම. තරුණ කය ආත්මෙ නම් පැරණීම. එකල්ලේ වස විස නෑ අඩුවක්. මොකෙක් හරි අරන් එනෝ නඩුවක්. නොගහන මින වෙන වරුවක්. මම දැන ඒ කාලේ මම වෙද තරුවක්. කළ දේවල් ගොඩයි අපි දුරවන සාක්කු. වග බලගත යුතු නොවනට මාට්ටු. ගහන වගේම් වගේ පෙරලන ආණ්ඩු. හැබැයි ඒක පාරක් අතට වැටුණ මාංචු. 20යි 20ම නැවතුවා සීතල තේරුණා. ඕනෑ බොරු තාඩන පීඩන යන පාර ගැලපෙන අරගත තීරණ. මලටම රොන් වුණ හලලම භීෂණ. බෝතලේට වඩා ආස දුමාරට සුස්තිය කෙල්ලොයි තනියම මුලා වෙන කවුරුත් නැහැ මව යන්න මුදාගෙන පහුවෙලා හමු වුණේ බෙහෙත තුවාලෙට. කාලෙ වෙනස් දැන්. යන පාර වෙනස් දැන්. මං ඇවිදින තාලෙ වෙනස් දැන්. මං දැන් ඇස හොයන් යන මාර වෙනස් දැන්. හරි හෝ වැරදි හැම දේම අවශ්‍යයි. හැම දේම සිදු වුණේ මාව තනන්නයි. මගේ වෑයමෙන් මගේ පාර හදන්නයි. ඕනි උනි හීනේ යථාර්ථ කරන්නයි. හින යන වෙලාවට දෛවයේ තැටි. ජීවිතෙත් බොසෙම පෙන්නුවා පැති. මම නෙවෙයි ඒක තව ධෛර්යයක් නැති නෑ. කවුරුත් වෙන මේවා ශෛලයක් ඇති..